මයින්ඩ්සෙට් එක පොඩ්ඩක් ප්‍රයිස් එක පොඩ්ඩක් අප්ඩේට් කරගමු. ගෝල්ඩ් රේට් එක පොඩ්ඩක් අඩු වෙලා වැඩි වෙලා ඔව් වැඩි වෙලා අඩු වුණා. අඩු වෙච්ච වෙලාවේ අපි බලමු පවුම් භාගේ චේන් වල ගණන් පවුම් භාගේ පවුම් තුන් කල් චේන් උත් තියෙනවා. ඩිසයින් මං හිතන්නේ ඩිසයින් හතක් වගේ තියෙනවා. ප්‍රයිස් එක පොඩ්ඩක් අපි එහෙනම් අප්ඩේට් එකක් දාගමු. හරි. රැඳිලා ඉන්න රත්තරන් ගැන මොනවා හරි ඕනම ගැටලුවක් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් විදියට දාන්න. ඔව් ඩිසයින් එකයි ප්‍රයිස් එකයි මේකින් චාර්ජ් එකයි ටැක්ස් එකයි ලංකා ප්‍රයිස් එකෙන් ගැහුවේ. ඔයාලට වෙන ඕන රටක මොනවා හරි ගෝල්ඩ් රේට් එකක් බලා ගන්න හරි ගාණක් හදා ගන්න ඕන නම් ඒත් අපිට කමෙන්ට් එකක් දාන්න අපි ගාණක් හදලා දෙනවා. හරි එහෙනම් thank you. හරි රත්තරන් මිල ග්‍රෑම් එකක මිල 45,375ට අදාළව මේක ඇවිල්ලා ගැනුම් මිල විතරයි. එතකොට 6.44 පළවෙනි ඩිසයින් එක මේක ෆ්ලැට් ඩිසයින් එකක්. ස්ප්‍රින්ග් හුක් එකක් තියෙන්නේ සිංගප්පූරු චේන් එක. ඊළඟ එක ඔව් 6.14 වේට් එක මේක රෝප් ඩිසයින් එකක් සිංගප්පූරු එක සාමාන්‍ය හෑන්ඩ් මේඩ් එකට වැඩිය මේක හයියර් චේන් එක 6.14 ගැටලුවක් නෑ යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ බලන්න රන් මිලත් එක්කලා මේකෙන් චාර්ජ් එක ඊට අමතරව ලංකාවේ වැට් එකත් එක්කලා තමයි ප්‍රයිස් එක දාලා තියෙන්නේ. ඊළඟ චේන් එක ඔක්කොම අද පවුන් තුන් කාල චේන් තමයි තියෙන්නේ. මේක 5.63 චුට්ටක් අඩුයි ඒක පවුන් තුන් කාලට. ඊට පස්සේ හැදුම් කුලිය සාමාන්‍ය 16,749ක් වෙන්න ඇවිත් තියෙනවා. ඒකත් එක්ක වැට් එකයි දෙකම දෙකයි අසූ පහයි අටසිය විස්සක්. මේකත් ෆ්ලැට් ලේඩිස් ඩිසයින් එකක්. ලස්සනයි ඩිසයින් එක. සාමාන්‍යයෙන් ග්‍රෑම් පහයි ඒ පෙනුම හොඳට තියෙනවා. ඊළඟ එක ඊළඟ එක ෆ්ලැට් එක 6.06 එක මේ චේන් එක පොඩ්ඩක් හොඳට ස්ට්‍රෝං ගතිය වැඩි. නැමෙන්න බලන්නේ නෑ එහෙම. ඉතින් බලන්න වැට් එක තියෙනවා. වැට් එක මේකෙන් චාර්ජ් මේ ඊළඟ එක ඔව් ඒකත් සිංගප්පූරු චේන් එක. ඩිසයින් චේන් එක. මේකත් ඇවිල්ලා 6.16 එක. ඔයාලට මේ වේට් එක හරිම වේට් එක දාලා තියෙන චේන් එක සාමාන්‍යයෙන්. ඒතකොට ඔයාලට අයිඩෙන්ටිෆයි කරන්න පුළුවන් ඔක්කොම අගල් 18 20 චේන් තමයි. මීඩියම් සයිස් එකේ චේන් සෙට් එකක් තමයි අද ගෙනාවේ. ඉතින් මේ සම්බන්ධයෙන් ගැටලු තියෙන කට්ටිය ඕනම කෙනෙක් අපිට කමෙන්ට් එකක් විදියට දාලා තියන්න. එහෙනම් thank you.